ගයිස් අපි අරන් ඇවිල්ලා තියෙනවා මිනි සෙවින් මැෂින් එකක ක්වික් අන්බොක්සින් වීඩියෝ එකක්. මේ විදිහට තමයි අපිට බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අන්බොක්ස් කරනකොට අපිට ඉස්සල්ලාම ඇවිල්ලා තියෙනවා යූසර් මැනුවල් එක. ඒත් එක්කම ඇවිල්ලා තියෙනවා අමතර බොබින් ටිකක් සහ තවත් ටූල් කිහිපයක්. අන්බොක්ස් කරගත්තට පස්සේ අපිට ඉස්සල්ලාම බලා ගන්න පුළුවන් ෆුට් පැඩල් එක. ඒත් එක්කම අපිට ඇවිල්ලා තියෙනවා පවර් කෝඩ් එකත්. මැෂින් එක ගත්තට පස්සේ අපිට ඉස්සල්ලාම ත්‍රෙඩ් ගයිඩ් එක, ස්පින් පූල් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ බොබින් එක, ටෙන්ෂන් ඩයල් එක, ඔන් ඔෆ් බටන් එක සහ හයි ස්පීඩ් බටන් එක එතන ඇවිල්ලා තියෙනවා. මෙතන තියෙනවා හෑන්ඩ් වීල් එක. යටින්ම පවර් ඇන්ඩ් ෆුට් පැඩල් වලට ජැක්ස් ඇවිල්ලා තියෙනවා. ඒත් එක්ක මෙතන ගත්තහම චූටි කට එකක් ඇවිල්ලා තියෙනවා නූල් එහෙම කට් කරගන්න. යට තියෙනවා LED bulb එකක්. ඔයගොල්ලන්ට වැඩ කරනකොට ඕනනම් දාගන්න පුළුවන්. යටින්ම අපිට බලා ගන්න පුළුවන් බොබින් කොම්පාර්ට්මන්ට් එක. ඉතින් මේ ඩිවයිස් එක කද.lk එකේ මේ ගමන ක්‍රිස්මස් සේල් එකට ඔයගොල්ලන්ට රුපියල් 2440කට බයි කරන්න පුළුවන්. මං පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක්ස්. ඒකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට චෙක් කරන්න පුළුවන්. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආයි ඉක්මනට හම්බෙමු.